ஒஸ்மன் சமக தம் சபாவ. போதின தம் சபாவ வரிசான அத போதின தம் சபாவ வரிசான அபிதா கௌரவனித்துவ ஆராதனா கலா பூஜ்ய ஆச்சாரிய கந்தவக்க சத்தா ஜீவ சுவாமிதிரன் வகான்சேட்ட சஹா பூஜ்ய முராவத்தே சுபோதி சுவாமிதிரன் வகான்சேட்ட ஒப்பட மத்தகாய் பசுகி வடஸ்தானின் அப்படி சாக்சா கலே பட்டிச்ச சமுப்பாதே சா ஏ பட்டிச்ச சமுப்பாதைய கெம்புரின் அனுலோம புதிலோம வசேன் மினேகிரீமி அதி வேதகத்கம பிலிபந்தவ இவகேம அவித்யாவ பிலிபந்தவ தப்பகர்ணு கோசையின் சாக்சா கலா எம்னம் பௌத்தியன் ஹட்டியேட்ட அப்பே ஏகாயன அருமுனவிட மே சசர கமனின் மிதென்னட்ட எம்னத்த நிர்வாணாபூதே லபாகனிம பினிச அப்ப மே அவித்யாவ துருக்கிரீமே பிலிபத்த கெரிஹி யொமுவீமை வேதகத் வண்ணே மம்முலின் கெமத்தி அப்பே ஆச்சாரிய ஏத்கந்தவக சத்தா ஜீவ சுவாமிதிரன் வகான்சே வெத யொமுவன்னு சுவாமின் வகான்ச அப்பி தான் மே அஹலா தீனுவா ஏத்தட்டும மார்கபல அவபூதே கியலா ஏத்தன மித்தனதி மே மார்க பல கீன எக்கிங் அதாஸ் கரன்னே ஸ்ரீ சத்தர்மேட்ட அனுவ அப்பி கொஹமத ஏ கருண தீரும் கத்தி யுத்து வண்ணே தை திருவன் சரணாய் சீலும தினாட்ட அப்பே கௌரவனிய சுபோதி ஹாமுதுரன் வகான்ச ரொஸ்மன் சேனரத்ன மதித்துமணி பிங்வாத்னி அது அப்படி மே சாக்சாவ ஆரம்ப கரமின் பிரவேச ஹட்டியிட்ட அப்படி லபாகாண்ணி முகத்தமே மார்கே முகத்தமே பழைய கியன காரணாவ பிலிபந்த மூலிக வசையும் தேருமாக அரகன அப்பே புதுப்பியானான் வகான்சே அப்பட ஜீவித்தேட தீலத்தியனோ பரமார்த்தியாக் அரமுனாக் ஏ பரமார்த்திய வினஸ் நோனேக்காக் அப்படி ஏகிட்ட தா வச்சனாக்கிவோத் நிப்பானங் பரமங் சுகங் மே நிர்வாணே நமத்தி உத்தும சபத அவபோத கரகனீம தமாய் ஏ சபத லகா கரகனீம தமாய் அப்பே ஜீவித்தே பரமார்த்தே தெங் மே பௌத்த கியன ராமுவத்துல லேபல்லிக்க அத்துலட்ட அத்துலத்தன புஜ்ஜலியாங்க பமனாக் நெவை மே சபய கியன பரமார்த்தே சேம சத்திய குகித்துலத்தையும் தீயனம் புதுப்பியானன் வகன்சே மனுதன வரானே சுககாமானி பூதானி சேம சத்வேக்ம சப கமதி இதுரே சபத அபேக்ஷாவின் தமாய் ஜீவித்தே கட்டுவது கருகன யான்னி தென் ஏ அனுசாரேங் கத்தாம அப்பிட மே விதியிட உதாரணையாக துளின் தேருங்கான் புலுவாம் ஐ புஜ்ஜலேக் பாசல்யான்னி புஜ்ஜலேக் பாசல்யான்னி ஏக அவசான பிரதிபலே பலாபுத்து சத்துட்டு வீம விஸ்வவித்யாலயக்கிட்ட ஹோ உசஸ் அத்தியாபன ஆயத்தனைக்கிட்ட அத்துலத்தீம துளின் அவசான பலாபுருத்து சத்துட்டு வீம ரக்கியாவாக் லபாகனீமின் பலாபுருத்து சத்துட்டு வீம நிவசாக் கதாகன பலாபுருத்தினை சத்துட்டு வீம இவகேம ஆவாவிவாதியிட்ட யமுயிம தருவான் லபாகனீம மே ஆதிதே சியலும தேவாலத்துல சேம மனுஷேக் துலம அவசானி பலாபுருத்து சத்துட்டு எமனங் அவசான பலாபுருத்து சத்துட்டு நம் ஏக சேம மனுஷேகுட்டும் பொதுவிச்ச தர்மதாவியாக் எனக்கு பெஹதிலி ஏகேன்னே ஏ துல ஸ்ரீலாங்கிக வெண்டு புலுவன் ஸ்ரீலாங்கிக நோன பௌத்த வெண்டு புலுவன் அபௌத்த மே சேம சத்வேக்ம எமனம் பலாபுருத்து அபேக்ஷாவ தமாய் சத்துட்ட மின்ன மே அபேக்ஷாவேங் யுக்தவ கட்டுவத்து கரண சேம மனுஷ்யங் கெரஹிம திரசார சதுட்டக் ஸ்திரவு திரசார சதுட்டக் பிலிபந்த புதுரஜான் வகன்சே அதஹஸ் தக்வல உன்வகன்சே பிரகாச கல்ல ஏக அரமுண பவட்ட பரமார்த்தே பவட்ட பத்கருகன தீனா ஏ தமாய் நிப்பானங் பரமன்சுக்கம் கீழ கியானி தெங் மே அனித் சத்துட பலாபுருத்தியும் கட்டுவது கலாட்ட ஏ சத்துட்ட தாவகாலிக்காய் கியாக் ஹதல லபன சத்துட தாவகாலிக்காய் பாசல் கீழ லபன சத்துட தாவகாலிக்காய் தம் பாசல் கியாய ஹட்டியட்ட அப்பிட்ட தெங் ஏ சத்துட்டும் வெடக்னே ஐ சத்துட தனின்னே தெம் விஸ்வவித்யாலய அத்தியாபனே லபல உபாதியாக் லபாகத்திக்கே சத்துட தென் தனின்னே ஐட்டு பஸ்ஸே தருவான் தனலா ஏ சத்துட்டு உனாட்ட முல்ல அவஸ்தாவது சமஹாரிட்ட தருவான் வெடிதூணு இல்லை லகு மகத்தத்திட்டு பத்துனாம உங்கள் சரியாவ கெலப்பேன் நெத்தாங்க இத்தனை இட்டு பஸ்ஸே அசத்துட தீன்னி மீ அசத்துட்டிங் பிரிச்ச லோகேத்துல அப்பி கொஹமது சதாகாலிக சதுட்டக்கரா யொமு என்னி அன்ன ஏக தமாய் ஜீவித்தே பரமார்த்தே எத்தக்கொட்ட மே சதா மார்கையாக் தேனோ ஏ மார்கே கமங்கிரீம ஹரஹ பிரதிபலையாக் லபினோ இதுர மே மக்க சஹா பலகேன மே காரணா திக்கிங் அன்ன ஏ காரணாவ தமாய் பிரதான வசியன் சாகச்சாவிட்டு பாஜனே கெரெனி இதுட மார்கே முகக்த மே சதுட சதாகாலிக கரகந்த மார்கே சதுட சதாகாலிக கரகந்த மார்கே துல இவத் கலையுது கொட்ட சக்தியினோ சகசாகத்தையுது கொட்ட சக்தியினோ ஏ தமாய் கிளஸ் தர்ம நெத்தி கரகணியம் பிரஹணி கிரகணியம் தென் ரத்ன சூத்திரே அப்பிட்ட அவசான காத்தாவின் கியன்னே சியலும கிளஸ் தர்ம பிரஹீன கிரீம
ඒ කෙලස් ධර්ම ප්‍රහීන කරනවා කියන එක අදහස් කරන්නේ මූලික වශයෙන් මූල තුනක් තියෙනවා කෙලෙසයන්ගේ. ඒ මූල තුන අපි කියනවා ලෝභය පදනම් කරගෙන තියෙන මූලය, ద్వේෂය පදනම් කරගෙන තියෙන මූලය, මෝහය පදනම් කරගෙන තියෙන මූලය. ඒතර මෙන්න මේ මූල තුන පදනම් කරගෙන කෙලස් ධර්ම 1500ක් සිත තුළ ක්‍රියාත්මක වෙනවා. මේ 1500 ක්‍රියාකාරීත්වයේ පවතින තාක් කල් කිසිම කෙනෙකුට සතුට පවත්වාගෙන යන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා මොහොතකට සතුටක් ලැබුණට ඒ සිතම බොහොම ඉක්මනට තත්පරයට වඩා අඩු කාල සීමාවකදී අසතුටක් බවට ඒකපත් වෙනවා. ඒක සදාතනික ලෝකේ පවතින ධර්මතාවය. ඒ නිසා අපිට මෙන්න මේ කෙලෙස් ධර්ම හඳුනාගෙන කෙලෙස් ධර්ම ප්‍රහාණය කරමින් ඒ සතුට සදාකාලික කරගන්න ක්‍රමවේදයක් තියෙනවා. ඒක තමයි මාර්ගය කියන වචනේ මෙතන අපි සඳහන් කරන්නේ. එතකොට මේ මාර්ගයේ ගමන් කරපුවයින් පස්සේ ඊළඟට ඇතිවන ප්‍රතිඵලයක් තියෙනවා. ඒක තමයි ඵලය කියලා කියන්නේ. දැන් එතකොට මේ තමයි සමස්ත බුදුදහමේ ක්‍රියාවලිය. එහෙම නැත්නම් බුදුරජාන් වහන්සේ ලෝකේ පහළ වෙලා අවුරුදු 45ක් පුරාවට දේශනා කළ මේ ධම් මාර්ගය තුල අපිට සමස්ත සියල්ල ක්‍රියාවලියම මේ කියන කාරණා දෙක යටතේ සාකච්ඡාවට භාජනය කරන්න පුළුවන්. එතකොට මේ මාර්ගය ගත්තාම මේ මාර්ගය අපි කියනවා ආර්ය මාර්ගය කියලා. එහෙම නැත්නම් ආර්ය මාර්ගයේ ගමන් කිරීම හරහා අපිට ලැබෙන ස්තර හතරක් පිළිබඳ අපි කතා කරනවා. ඒ ස්තර හතර තමයි සෝවාන්, සකෘදාගාමි, අනාගාමි, අරහත් කියන. එතකොට මේ මාර්ග ගමන් කරනකොට මේ මාර්ගයේ ප්‍රවේශ වෙන්න පුළුවන් මේ ස්තර හතරක් තියෙනවා. සෝවාන් මාර්ගයට ප්‍රවේශ වෙන්න පුළුවන්, සකෘදාගාමි, අනාගාමි, අරිහත් කියලා. ඒ වගේම ඒ මාර්ගයේ ගමන් කළා එතෙන්ට ගියාම ඊළඟට ඇති වෙන තත්ත්වෙට කියනවා ඵලය කියලා, ප්‍රතිඵලය කියලා. දැන් ඒකට මේ ඕලාරික උදාහරණයක් ගන්න පුළුවන් මෙන්න මේ වගේ. දැන් අපි කෙනෙක් ඉන්නවා අනුරාධපුර ශ්‍රීමාබෝධින් වහන්සේ වැඳ දකින්න, බැහැ දකින්න, වඳින්න පුදන්න යනවා. දැන් එතකොට ශ්‍රීමාබෝධිය වැඩ සිටින අනුරාධපුරයට යන මාර්ගයක් තියෙනවා. ඒ මාර්ගයට ප්‍රවේශ වෙලා ඒ මාර්ගයේ ඉන්න තැන අනුව දැන් සමහර විට ඒ මාර්ගයට ප්‍රවේශ වුණේ කොළඹ නුවර මාර්ගය නම් අන නුවර මාර්ගයේ දැන් ඉන්නේ කියලා කිව්වහම පස්සේ එතනදී අදහස් කරන්නේ නැහැ මේ ඵලයට පත් වෙලා කියලා. මාර්ගයට ප්‍රවේශ වෙලා තියෙනවා. මාර්ගයට පමණයි ප්‍රවේශ වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ පියවර දැන් ඔන්නේ කුරුණෑගල කියලා කිව්වහම පස්සේ ඒත් ඵලය නෙවෙයි, තාම ඉන්නේ මාර්ගය තුල. ඊළඟට අනුරාධපුර නගරයට ඇතුළ වෙන, පූජා නගරයට ඇතුළ වෙනවා කිව්වම පස්සේ ඒත් තියෙන මාර්ගයේ ඵලය නෙවෙයි. ඊට පස්සේ ඔන්න ශ්‍රීමාබෝධින් වහන්සේ වැඩ සිටින ස්ථානයේ ගේට්ටුවේ ඇතුළෙන් ඒ බෝධි ප්‍රාකාරයේ ඔස්සේ ඉස්සරහටම ගිහිල්ලා ඔන්න එතෙන්ද ගිහයින් පස්සේ ඔන්න අපිට කීත හැකි දැන් මේක අත්විඳිනවා, මේක ප්‍රත්‍යක්ෂයක් බවට පත් කරගෙන තියෙනවා. දැන් ඒ සිසිල ලැබෙනවා, දැන් ඒ ආස්වාදය ලැබෙනවා. අන්න ඵලය කියලා කියන්නේ අන්න එතන ආස්වාදය ලැබෙන තැන තමයි ඵලය. ඒතුරු ආස්වාදය ලැබෙන තාක් කල් ක්‍රමවේදයක් තියෙනවා. ඒ ක්‍රමවේදය තමයි මාර්ගය කියලා කියන්නේ. දැන් සෝතාපන්න බව, සෝතාපන්න ඵලයට පත්වීම, ඒ මාර්ගයට ප්‍රවේශ වීම හරහා ලැබෙන ප්‍රතිඵලයක්. එතන ඉඳලා තමයි ඉස්සරහට ගමන් කිරීම තියෙන්නේ. දැන් මේ සෝතාපන්නය පිළිබඳව අපි මූලික වශයෙන් තේරුම් ගැනීමත් අදගත් මේ මාර්ගය සහ ඵලය පිළිබඳව කතා කරනකොට මේ උතුම් පරමාර්ථයේ පළවෙනි පියවර තමයි සෝතාපන්න භාවයට පත්වීම. අපි දැන් ඉතලදී ස්වාමින් වහන්සේ දැන් ඔබ වහන්සේ පැහැදිලි කළා සෝවාන්, සක්‍රදාගාමී, අනාගාමී, අරිහත් කියන ස්තර හතරක් පිළිබඳව. නමුත් ඒ කියන මුල් ස්තරය, ඒ කියන්නේ සෝවාන් ඵලය ලැබූ සෝවාන් අවස්ථාවට පත් වූ අවස්ථාවේදී ඵලයක් නිශ්චිත වශයෙන් දෙකීමේ හැකියාවක් තිබුණාද? පැහැදිලිවම දැන් මාර්ගයට ප්‍රවේශ වෙලා මාර්ගයේ කටයුතු සම්පූර්ණත්වයට පත් වුණාම ඒකේ ඊළඟ පියවර තමයි ඵලය කියලා කියන්නේ. ප්‍රතිඵලය නිරන්තරයෙන්ම ලබා ගන්න පුළුවන්කම තියෙන එක හැමමයි. හැබැයි ඒකේ කාලය කොච්චරද කියන එක අපිට නිශ්චය කරගන්න බෑ. සමහර විට ඒ මොහොතේම වෙන්න පුළුවන්. සමහර විට එහෙම නැතුව වෙනත් තව එකට කාල සීමාවක් ගත වෙන්න පුළුවන්. තව සමහර විට දීර්ඝ කාලයක් ඒ තුල රැඳෙන්න පුළුවන්. නමුත් ඒකෙන් කියවෙන දේ තමයි මාර්ගයට ප්‍රවේශ වෙලා මාර්ගය තුල ගමනක් තියෙනවා. ඒ ගමනින් පසු ලැබෙන දෙයක් තමයි ඵලය කියලා කියන්නේ. ඒ නිසා තමයි මාර්ග ඵල කියලා කියන්නේ. දැන් ඒක ඇත්තටම රතන සූත්‍රයේ දේශනා කරන තැනදී අට්ඨාරියා පුජ්ජලා කියලා වචනයක් පැහැදිලි කරනවා. ඒ කියන්නේ ආර්ය පුජ්ජලෝ 8 දෙනෙක් පිළිබඳව. ඒ කියන්නේ සෝවාන්, සකෘදාගාමි, අනාගාමි, අරහත් කියන මේ මාර්ගයන්ටපත් වුණු සහ ඵලයන්ටපත් වුණු. ඒ නිසා එතන පුජ්ජලෝ 8 දෙනෙක් පිළිබඳව පැහැදිලි කරනවා. ඒ தත්ත්වය තුළදී මාර්ගයට ප්‍රවේශ වෙච්ච අය සහ
ඵලය ලබන අය කියලා. ඒ කියන්නේ මාර්ගයට පත්වීම තුළින්ම ඵලය ලැබුණ අය කියන එකෙන් අපිට එකින් පිළිගන්න හිතන්න පුළුවන් කමක් නැහැ. නමුත් මාර්ගයට ප්‍රවේශ වෙච්ච කෙනාට ඊළඟට ඵලය ලබා ගන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි බීජයක් රෝපණය කළාන් පස්සේ රෝපේ ඒක රෝපණය කරපු බීජය පදනම් කරගෙන ඵලයක් අපිට ඒකෙන් ඵලයාටියක් ලබන්න පුළුවන්කම තියෙනවානේ. ඉතින් ඒ වගේ දෙයක් තමයි මේ මාර්ගය සහ ඵලය පිළිබඳව අපි සාකච්ඡාවට ගන්න ඕන. දැන් ඒකේ පළවෙනි මාර්ගය සෝවාන් මාර්ගය. එතකොට මේ සෝවාන් මාර්ගයත් ඊළඟට ඒ අවසානයේ සෝවාන් ඵලයත් කියන මේ தত্ত্ব දෙක තුල තේරුම් ගැනීම කරුණු කීපයක් අපිට තේරුම් ගැනීම වැදගත් වෙනවා. පළමුවෙන්ම මොකද්ද මේ සෝවාන් වෙන්නේ කියන එකත් අපි හඳුනා ගැනීම වැදගත් වෙනවා. එහෙමයි. සෝතාපට්ටි මේ pāli වචනය සෝත කියන වචනයට පැහැදිලිවම pāli භාෂාව තුල තියෙන මේ ඕඝේ කියන වචනයයි. එහෙම නැත්නම් සැඩ පහර කියන වචනය මේ ඕග කියන සෝත කියන වචනෙට දෙන අර්ථය වෙන්නේ. එතකොට ඒකෙන් කියවෙන්නේ මේ සසර නැමැති අපි මේ මහමෝධයේ තියෙන සඩපහර නෙවෙයි මෙතන මේ කතා කරන්නේ. සංසාරය නැමැති සාගරයෙන් ඈතර වීම සඳහා ප්‍රවේශ වෙච්ච ඒ ශක්තිය, චිත්ත ශක්තිය. ඒකට තමයි සෝත කියලා කියන්නේ. ඒක මහ ප්‍රබල බලයක්, ප්‍රබල ශක්තියක්. එහෙම නැතුව මේ රළපහ මේ සසර නැමැති මොහොම සාගරය තුලින් එකං වෙන්න එකතු වෙන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා මේ ප්‍රබලත්වය දක්වන තනක් තමයි ඒතර තියෙන්නේ. එහෙමනම් මේ සසර මෙරි මෙරි ඉපදීපදී යන මේ චක්‍රය බිඳගෙන ඒ චක්‍රයෙන් ඔබට යන එක තමයි මේ සෝතාපට්ටි මාර්ගය කියන එකෙන් කියවෙන්නේ. ඵලය කියලා කියන්නේ අන්නේ මේ චක්‍රය බිඳගෙන ඉස්සරහට ගිය කෙනාට ලැබෙන ප්‍රතිඵලය. ඒකට තමයි සෝතාපට්ටි ඵලය කියලා කියන්නේ. එතකොට එතනදි ගත්තොත් එහෙම වෙන්නේ පැහැදිලිවම මෙන්න මේ කාරණාව. බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙන්නේ මිනිසුන්ට දෙවි මානසික සැප සම්පත් ලබා දීමට මාර්ගය කියලා දෙන්නට නෙවෙයි. බුදුරජාණන් වහන්සේ නමක්ගේ ලෝකේ පහළ වීමේ ඒකායන පරමාර්ථය මේ සසර සරිසරණ උන් සසර සරිසරීමෙන් ඉවත් කිරීම. ඒ කියන්නේ ජාතියට පත් වෙන අය ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව කියන මේ දුක්ඛයන්ගෙන් විනිර්මුක්ත තත්ත්වයට පත් කරන එක. අන්න ඒ මාර්ගයට ප්‍රවේශ වීම එහෙමනම් සෝවාන් මාර්ගයට ප්‍රවේශම. ඒක බිඳගෙන ඉදිරියට යෑම අන්න සෝවාන් මාර්ගයේ සෝවාන් ඵලයට පත් වීම කියලා අපිට ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ සෝවාන් ඵලයට පත් වීම පිළිබඳව සූත්‍රානුගත කරුණුසාරයෙන් අපි විග්‍රහ කරගත්තාන් පස්සේ අපි කවුරුත් දන්නවා මොකද්ද සිද්ධ වෙන්නේ කියන එක. ඒක අපිට හොඳට තේරුම් ගන්න පුළුවන් අතරම රතන සූත්‍රයේම සහවස්ස දස්සන සම්පදාය කියන මේ විග්‍රහය තුළදීම කොහොමද මේ සෝවාන් ඵලය කියන එක ලබන්න පුළුවන් මේ මාර්ගයේ ගමන් කිරීමේ ප්‍රතිඵලයක් ඇටට. ඒකේ පළවෙනි පියවර තමයි දස්සන සම්පන්න. මේ දර්ශනීය තමයි පළමුවෙන් ඇති වෙන්නට ඕන සෝවාන් තත්ත්වයට පත් වීම සම්බන්ධයෙන්. දර්ශනීය කියන එක ඇති වෙනවයි කියලා කියන්නේ මෙන්න මේ විදිහට ඒක තේරුම් ගන්නට ඕන අපිට උදාහරණයක් එක්ක. දැන් අපිට මණික් ගලක් දියමන්තියක් ගත්තාම දියමන්තියටත් ඒ වගේම කළු ගලක් ගත්තාම පස්සේ මේ දෙකට විශාල වටිනාකම වෙනසක් තියෙනවා. දියමන්තියට මහ විශාල විදිහේ වටිනාකමක් තියෙනවා, ආකර්ෂණයක් තියෙනවා. දැන් භූගෝල විද්‍යාඥයෙක් ගත්තොත් එහෙම මේකට ඉදිරිපත් කරයි මේක දුර්ලභ පාසානයක්, දුර්ලභ පරිසරයක මේ කියන පසුබිම භූගෝලීය සාධක මත ඇතිවෙච්ච දෙයක් කියලා. කළු ගලකට එහෙම අර්ථකථනයක් නැහැ. ඒක සාමාන්‍ය විදිය දෙයක්. එතකොට ආර්ථික විශේෂඥයෙක් කියනවා ඉල්ලුම් සැපයුම් න්‍යාය පදනම් කරගෙන මේකට වැඩි ඉල්ලුමක් තියෙනවා. ඒ නිසා මේ දියමන්තියට ලොකු වටිනාකමක් තියෙනවා කියලා. දැන් මෙහෙම අර්ථකථන රසක් ඔස්සේ මේ දියමන්තියට වැඩි වටිනාකමක් දෙනවා. හැබැයි පරමාර්ථ වශයෙන් ගත්තාම අභිධර්ම න්‍යායයට ගිහිල්ලා බැලුවාම මේක පදාර්ථ වලට බෙදාගෙන ගියන් පස්සේ අන්තිමට ඉතුරු වෙන්නේ සුද්දාෂ්ටක. එතකොට මේ සුද්දාෂ්ටක වෙනසක් නැහැ දියමන්තියේද කළු ගලේද. හැබැයි කළු ගලට වටිනාකමක් අඩුවෙන් දෙන්නත් දියමන්තියට වැඩි වටිනාකමක් දෙන්නත් හේතුව මොකද්ද? අවිද්‍යාව. අවිද්‍යාව හරහා පටබැදිච්ච විශාල වූ කතන්දර සහ විශාල වූ නිර්මාණයේ වෙච්ච චිත්‍ර රාමු ගොඩක් තියෙනවා. ඒ තුලදී තමයි අර සුද්දාෂ්ටක දකින්නේ නැතුව බාහිර කතන්දර සහ සාධක පදනම් කරගෙන ඊට වැඩි වටිනාකමක් දෙන්නේ. අවිද්‍යාව මෙන්න මේ විදියයි. මේ අවිද්‍යාව නැතිකරන්ඩ පහළ කරගන්නේ දර්ශනයයි. ඒ දර්ශනය තමයි අවිද්‍යාවෙන් තොර තත්ත්වය. දැන් ඒ නිසා තමයි පටිච්ච සම්පාදයේ පටන් ගන්න අවිද්‍යාව පච්ච සංඛාරා කියලා. දැන් මෙතන ඉඳලා තමයි මේ ක්‍රමවේද යන්නේ. ඒකට මේ දර්ශනය තමයි පළමුවෙන් ඇති කරගන්නේ අවිද්‍යාවෙන් තොර වූ තත්ත්වය. ඒකට මේ අවිද්‍යාවෙන් තොර වූ තත්ත්වයේ ස්වභාවය ඇති කරගත්තාම අන්න දර්ශනයෙන් සම්පන්නෝ දැන් ඒ දර්ශනයෙන් සම්පූර්ණත්වයටපත් වෙනවා. බිඳෙනවා මොනවද? සක්කාය දිට්ඨි. වැරදි දැක්ම බිඳිලා යනවා. දැන් අර දියමන්තිය පිළිබඳව තිබුණ වැරදි දැක්මක්,
කළු ගල පිළිබඳව සහ දීමන්ති පිළිබඳව ලොකු වෙනසක් දැක්කා. ඒ වෙනස නැතුව ඒ බිඳීම සම්පූර්ණත් කරගන්න පුළුවන්කම දෙනවා. ඒ වගේම තමයි මේ ශාරීරිය පිළිබඳවත් තියෙන වැරදි දැක්මක්. මම මගේ කියන ආකල්පවලින් මේ ශාරීරිය පිළිබඳව ලොකු බැඳීමක් ඇති කරගෙන තියෙනවා. ඒ බැඳීම සම්පූර්ණම නැති කරන නසන දර්ශනයේ පහළ වීමේ ප්‍රතිඵලයක් හැටියට මෙන්න මේ සක්කාය දිට්ඨිය නැති කරන්න පුළුවන්කම ලැබෙනවා සෝහාන් තත්වයට පත් වීමත් සමග. එහෙමයි ස්වාමීන් වහන්සේ. හොඳයි. දැන් අප විරාමයක් සඳහා කාලය ලබා දිය යුතුව තිබෙනවා. රොස්මන් සමග දම් සභාව. හොඳයි. නැවතත් දම් සභාවට ස්ථාන වෙත යොමු වෙමු. මා කැමති මෙතනදී අපේ පූජ්‍ය මොරවත්තේ සුබෝධි සෝමිඳුරන් වහන්සේ වෙත යොමු වන්නේ. ස්වාමීන් වහන්සේ, දැන් අපි කිව්වා මේ මාර්ගඵල පිළිබඳව කතා කරනකොට සෝවාන්, සකෘදාගාම, අනාගාම, අරිහත් කියන මාර්ගඵල අවස්ථා හතරක් පිළිබඳව. දැන් ඒ අවස්ථාවන් පිළිබඳව වෙනම වෙනම කතා කරන්න පෙර අතුව මා කැමති සෝවාන් තත්ත්වයට පත් වුණ පුද්ගලයාට තමන් සෝවාන් තත්ත්වයට පත් වෙලා ඉන්නවා කියලා තේරුම් ගැනීමේ හැකියාවක් තිබෙනවාද? ඒ වගේම පරිබාහිර බාහිර පුද්ගලයන්ට කිසියම් තැනැත්තෙක් සෝවන් තලයට පත් වෙලා ඉන්නවාද කියන එක නිරීක්ෂණය කිරීමේ හෝ හඳුනා ගැනීමේ ක්‍රමවේදයක් කිසියම් ක්‍රමයක් තිබෙනවාද ස්වාමීන් වහන්ස? හැබැවීම සෝතාපන්න ඵලයට පත් වුණු කෙනාට තමන් සෝවන් කියන කාරණාව එයාම අත්දකින්න කාරණාවක්. එයාට මේ ගැන අවබෝධයක් තියෙනවා. ඉතින් අපිට සූත්‍රාගත කාරණාවන්ගෙන් උනත් එය විමසා බලද්දී බොහෝ වෙලාවට භාග්‍යතුන් වහන්සේ වෙතට පැමිණ ස්වාමින් වහන්සේලා සිහිපත් කොට තිබෙනවා තමන් වහන්සේලා ලබාගත් අධිගමයන් පිළිබඳව මුල් කාලීනව බුදුරජාණන් වහන්සේ සමග සංවාදයන් සාකච්ඡාවන් බොහෝසේ ඇති වුණා. හැබැයි භාග්‍යතුන් වහන්සේ ළඟට මේ මගඵලලාභී ශ්‍රාවකින් බොහෝ පිරිසක් පහළ වෙන්න භාග්‍යතුන් වහන්සේට වෙහෙසකර කාරණාවක් බවට ඒපත් වුණා. එනිසා බුදුරජාණන් වහන්සේම අනුදැන වදාලා මහණෙනි නුඹ වහන්සේලා පත් වුණු ඵල සමාපatti අධිගමයන් පිළිබඳ තමන් වහන්සේලාම සාදීනව විමසා දැනගන්න එකට බුදුරජාණන් වහන්සේගේ අවසරය හිමි වුණා. එහෙනම් ඒ සංවාදයේ තුලම අපට තේරුම් ගන්නට පුළුවන් සෝතාපන්න ඵලයට යම් කෙනෙක් පත් වෙනවාද එයා තමන්ගේ ජීවිතයේ තුල සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස ආදී මේ සංයෝජන ධර්මයන් ප්‍රහාණය කිරීමත් සමග තමන්ට තමන්ගේ හදවත තුල ඇති වෙන ඒ වෙනස් වීම පිණිමදව ධර්මානුකූලව තියෙන අවබෝධයත් සමග සසඳලා ගලපලා බලලා විමසා දැන අවබෝධ කරගැනීමේ හැකියාව ඒ ආකාරයෙන්ම පවතිනවා. එහෙනම් කෙටියෙම අපි සිහිපත් කරගත්තෝ සෝතාපන්න ඵලයට යම් කෙනෙක් පත් වුණාද මේ මාර්ගය තුල වැඩිම තුල එයාට අවබෝධයක් ඇති වෙනවා තමයි මේ ඉන්නේ මේ මට්ටමේ මේති කියන ස්වභාවයට තමයි පත් වුණාය කියන එක. දෙවැනි කාරණාව ඔබතුමා විමසුවා සෝතාපන්න ඵලයේ අවබෝධ කරගත්ත කෙනෙක්ව පිටින් බාහිරින් බලලා කෙනෙකුට නිරීක්ෂණය කළ හැකිද යන්න. ඉතින් ඒකට අපි නිදසුණක් හැටියට සිහිපත් කරගත්තෝ සම්මා සම්බුද්ධත්වයට පත් වෙච්ච ලෝතර බුදුරජාණන් වහන්සේ පළමුවම උන්වහන්සේ බරණැස සිසපතණීට පස්වග තවසන් ආරම්භයා වැඩම කිරීම සිද්ධ කරනවා. හැබැයි මේ පස්වග තවසන්ට ලෝතර බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙලා ඉන්න බව අඳුනගන්න පුළුවන්කමක් ඇති වුණේ නැහැ. මේ පස්වග තවසන් කියන්නේ සාමාන්‍ය පිරිසකුත් නෙවෙයි. ඕන් ගත්තාම එදා ಭಾರತೀಯ සමාජය තුළ තිබුණු ශිල්ප ශාස්ත්‍රීය අධ්‍යයනයන් බොහොම ගැඹුරින් හදාරපු පිරිසක්. ඒ නිසා එවැනි මට්ටමක හිටි ඒ වගේම බුදුරජාණන් වහන්සේ බුදු වෙනවා කියලා ඒකාන්ත වශයෙන් ප්‍රකාශය කරපු කොණ්ඩඤ්ඤ තවසත් මේ අය අතර හිටියා. හැබැයි ඔහුටවත් පුළුවන් වෙන්නේ නැහැ භාග්‍යතුන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙලා මේ වඩින්නේ කියන එක. ඒ වෙලාවේ කල්පනා කළේ දුෂ්කර ක්‍රියාවෙහි යෙදුණු බෝධිසත්වය අතරමඟ දුෂ්කර ක්‍රියාව අතහැරියා. ඒ නිසා දුෂ්කර ක්‍රියාවෙන්ම සම්බුද්ධත්වයේ ලබයි කියලා ඔවුන් විශ්වාස කළත් ඒ තමන්ගේ විශ්වාසෙ බිඳපු නිසා බෝධිසත්වයන් අතහැරලා ගියපු පස්සග තවසෝ කල්පනා කරනවා එහෙනම් මැදුම් පිළිවෙත තෝරගත් ඒ බෝධිසත්වයන්ට ඒ ගමන තුලත් යම් ආකාරයේ වෙහෙසකර බවක් දැනිලා තමන්ගේ සිතවිල්ලට තමන්ගේ පදනමට තමන්ගේ අදහස්වලට යලි එකතු වෙන්න උවමනාවෙන් එන ගමනක් හැටියට තමා බෝධිසත්වයෝ දිහා දකින්නේ. හැබැයි අර රාජ කුලයකින් ඇවිල්ලා පැවිදි වෙච්ච නිසා යම් ආකාරයේ ගෞරවයන් පුද කරන්නට කල්පනා කරනවා. ඉතින් එහෙමත් කාලයේ ගත වුණු තැන ඉතින් ඔවුන් අදහස් කරගෙන වුණු යම් යම් දේවල් මේ භාග්‍යතුන් වහන්සේ කෙනෙකු නොසලකා හරින්න කිසි කෙනෙකුට ලෝකෙ පුළුවන් කමක් නැහැ. අන් ඒ ස්වභාවය නිසා භාග්‍යතුන් වහන්සේ කෙනෙකුට තමන් පුහුදුන් කෙනෙකුට දක්වන්න කල්පනා කරපු ප්‍රතිචාර දක්වන්න හිතේ අදහසක් ඇති කරගත්තත් ඒ භාග්‍යතුන් වහන්සේගේ තියෙන ගුණ මහිමේ නිසා ඔහුගේ අදහස එයාගේ හිත ඇතුළේම වෙනස් වෙනවා. විතරකණයට ලක් වෙලා
ඔහු තමන් අර හිටිය ස්වභාවයෙන් ආන්ස් හැබැවීම වෙනස් වෙලා භාග්‍යතුන් වහන්සේ නමකට දැක්විය යුතු හැබැයි ගෞරවයේ දක්වන තැනට පරිවර්තනය වෙනවා. එහෙනම් මේ පරිවර්තනීය වෙනස මේ පසග තවසන් තුලින් අපිට අත්දකින්නට අවස්ථාව ලැබෙනවා. හැබැයි එහෙත් ඔවුන් හිතන්නේ නැ මේ බුදු වෙච්ච බුදුන්ට අපි මේ සත්කාර දැක්වුවා කියන පිළිගැනීම, ඒ සත්කාර දැක්වීමේ යම් කෙනෙකුගේ හදවතේ උපදින පිනායාම ඒ හිත්වල ඇති වුණේ නැහැ. නමුත් බුදුරජාන් වහන්සේමයි තහවුරු කරන්නේ මට කතා කරනවා නෙවෙයි පෙර අමතපු ස්වභාවයෙන් ස්වරූපයෙන් සිද්ධාර්ථ බෝධිසත්ත්ව කියන නාමයේ මාව අන්තරණය කරනවා නෙවෙයි, මම දැන් ශාක්‍යමුනි ගෞතමයන් වහන්සේ බවට සම්මා සම්බුදුරජාන් වහන්සේ බවට පත් වෙලා ඉන්නේ කියනවා. එතකොට ඔවුන් විමසනවා, ඉතින් ඔබ වහන්සේ බුදුනයි කියලා අපි කොහොමද පිළිගන්නේ? එතකොට අන්න නිදසුනක් සිහිපත් කරනවා. ඔබ සමග නුඹලා සමග ඇසුරු නිසුරු කාලය තුළ මතකද මං කවදාකවත් නුඹලට මුසාබසක් තෙපළුවා. අන් එහෙනම් මං කවදාවත් මුසාබසක් තෙපළුවේ නැතෙයි කියලා පිළිගන්නවා නම්, විශ්වාස කරනවා නම් නුඹලට මාව අද අවිශ්වාස කරන්නට විදිහක් නැතෙයි කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. එහෙනම් අපට නිදසුනකට හොඳටම ගන්න පුළුවන් කාරණාවක් මම මේ සිහිපත් කළේ, බුදු වෙච්ච බුදුන්වත් ලාමක හිතක් තියෙන පුහුදුන් අයට අඳුරගන්න තෝරගන්න බෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ උත්තම තත්ත්වය හඳුනගන්න නොහැකි වුණු ජනයාට සෝතාපන්න ඵලයට පත් වුණු කෙනෙක් පිටින් දැකලා හඳුනා ගැනීමේ සාධකයක් අවස්ථාවක් අපිට පුළුවන්කමක් නැහැ. ඒක බොහෝ කාලයක ඇසුරු නිසුරු කිරීම තුළ යම් ආකාරයේ තමන් ධර්මීය දන්නවනම් ධර්මීය නිර්ණායකයන් තුළින් එයාට වටහා ගන්නට පුළුවන් මේ සෝතාපන්න ඵලයේ තුළ ජීවත් වෙන කෙනෙක් කියන එක. ඉතින් එතෙන්දී අපි තව තීරුම් ගත යුතු කාරණාවක් තමයි අද යුගයේ සෝතාපන්න ඵලයට පත් වුණොවුන් එහෙනම් ඉන්නවාද කියන ප්‍රශ්නෙත් ඔබතුමා මගේ තව මොහොතකදී අහන්න පුළුවන් නිසාම මම මේ කාරණාවට එකතු කළොත් හැබැයි මත සෝතාපන්න ඵලයේ ලබාපුවද වී ඉන්නවා. හැබැයි නිහඬයි. මොකද හේතුව භාග්‍යතුන් වහන්සේම දේශනා කරන තථාගතයන් වහන්සේගේ ධර්ම විනී ලෝකේ යම් තාක් කල්ද පවතින්නේ ඒතාක් සුලභව මගඵලලාභින් ලෝකේ පහළ වෙනවා කියන කාරණාව. එහෙනම් අපි ඒ අහපු ප්‍රශ්නෙට තවත් කාරණාවකුත් එකතු කරගෙන සිහිපත් කළොත් සෝතාපන්න ඵලයට පත් වුණු කෙනාට අවබෝධයක් ඇති වෙනවා තමන් සෝතාපන්න ඵලයේ තුල පිහිටිය බව. මතු පිටින් කෙනෙකුට ඒ වූ උත්තම තත්වයට තමන්ව දියුණු නොකරගෙන යන කෙනෙකුට සාමාන්‍ය කෙනෙකුට ඒ කෙනා සෝතාපන්න ඵලයේ ඉන්නේ කියලා මතු පිටින් හඳුනා ගැනීමේ අවස්ථාවක් නැති බවත්, ඒ වගේම අද යුගයේ සෝතාපන්න ඵලයට පත් වුණවන් සුලභව සිටිය හැකි බවත් අපි එහෙනම් තීරුම් ගත යුතුමයි. එහෙමයි ස්වාමීනි. මම මෙතන නැවතත් කැමතියි අපි සද්දාජීව සම්බුදුරජාණන් වහන්සේ තුමතු යොමු ගන්න. දැන් ස්වාමීන් වහන්සේ දැන් මේ කිව්ව ආකාරයට බාහිර පුද්ගලයෙකුට තවත් තැනක් සෝනාන්තරල් ඵලයට පත් වෙලා ඉන්නවාද කියනක සොයා ගැනීමේ පහසුතාවක් තියෙනවා. නමුත් බුදුරජාණන් වහන්සේ අපේ මරවත්තේ ස්වාමීන් වහන්සේ සඳහන් කළ පරිදි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා දුන්නේ තමා විසින්ම අවබෝධ කරගත යුතුයි තමන් මේ தත්ත්වයට පත් වෙලා ඉන්නවාද කියලා. දැන් මෙන්න මෙතනයි තමයි වැදගත් කාරණාව ඉස්මතු වෙන්නේ ස්වාමීන් වහන්සේ. දැන් එහෙමනම් සෝවාන් ඵලයට පත් වෙච්ච පුද්ගලයා මේ කියන සක්කාය දිට්ඨි, ඒ කියන විචිකිච්ඡා, සීලබ්බත පරාමාස කියන අංගයන්ගේ සංයෝජනයෙන් පිළිබඳව තමා විසින්ම විග්‍රහයකදීලා අවබෝධ කරගැනීමේ ක්‍රමවේදය කොහොමද ඔබ වහන්සේ පැහැදිලි කර දෙන්නේ? හොඳයි. දැන් ඇත්තටම අපේ හාමුදුරන් වහන්සේ හොඳ ප්‍රවේශයක් ලබලා දෙනවා අපිට. දැන් මෙතන තමයි අපි ගැටලුව විසඳාගත යුතු දේ. දැන් මේ ගැටලුව විසඳා ගන්න පුළුවන් අපිට මෙන්න මේ ආකාරයට. එහෙමයි. දැන් මේ මාර්ග ඵලයන්ට පත්වෙච්ච ආර්යයන් වහන්සේලා සෑම කෙනෙක්ම අපිසේම ඇස කන නාසය දිව ශරීරය කියන මේ ඉන්ද්‍රියන් සහිතව උන්වහන්සේලා වැඩ සිටින්නේ. ඒ නිසා නිබ්බාණය සුවේ ගැන කතා කරනකොටත් සෝ උපදිශේෂ නිබ්බාණය උන්වහන්සේලා භුක්ති විඳින්නේ. ඒ කියන්නේ මේ පංචස්කන්ධය පිළිබඳව තියෙනවා ගැටලු බාධාවල් රසක් ඒවත් එක්ක තමයි උන්වහන්සේලා නිර්වාණ සුවේ විඳින්නේ. ඒ කියන්නේ බඩගින්න දැනෙනවා, නිදිමත තියෙනවා, ගමන් විඩාව ශරීරයට වෙහෙස දැනෙනවා. මේ ලක්ෂණ සියල්ලම තියෙනවා උන්වහන්සේලාට. මොකද ඒක මේ ශරීරය තුළ තියෙන ප්‍රශ්නයක්ක. ඒක මේ කූඩුව තුළ තියෙන ප්‍රශ්නයක්ක. එතකොට මේ ප්‍රශ්නය තුළදී එහෙමනම් සෝවාන් වෙච්ච උත්තමයන් වහන්සේ කොහොමද කියන එක දැනගන්න එක අපිට පෞද්ගලිකව තවත් කෙනෙකුට විග්‍රහ කරගන්න පුළුවන් පැහැදිලිම ධර්මානු ප්‍රතිපදාව තුළ මේ ධර්මයේ පිළිබඳ මේ විග්‍රහ කරන කාරණා තේරුම් ගැනීම පමණ. මේකට හොඳ උදාහරණයක් කතාවක් කියන්න පුළුවන්. එක කාලයක මේ ලංකාවේ ඉතිහාසයේ සඳහන් වෙන සිද්ධියක්. කැලණිය ප්‍රදේශයේ ඉඳලා තියෙනවා ස්වාමින් වහන්සේ නමක් හැමෝගෙම අතර බොහෝම ජනප්‍රසාදයට පත් වෙලා තියෙනවා උන්වහන්සේ මාර්ගඵල ලාභියෙක් කියලා.
දැන් එතකොට මේ උන්වහන්සේත් මේක පිළිබඳව නිවැරදි අවබෝධයක හිටියද නැද්ද කියන එක පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. නමුත් හැමෝම උන්වහන්සේ මේ මාර්ගඵලලාභී කියන සංකල්පය තුළ හිටියේ. දැන් එහෙම ඉඳලා උන්වහන්සේ හැමදාම දියනාණ්ඩ යන ගංගාවක් තියෙනවා. ඒතර මේ දියනාණ්ඩ යන ගංගාවට මේ පිළිබඳව දැඩි උනන්දුවක් තිබුණු කෙනෙක් තවත් ස්වාමීන් වහන්සේ නමක් සැබෑලෙසම උන්වහන්සේ මාර්ගඵලයන්ට පත් වෙලාද කියලා සොයන්න යන්න ගිහිල්ලා උන්වහන්සේ වඩින දියතොටුපළේ උන්වහන්සේට පෙර ගිහිල්ලා සැඟවිලා හිටියා. තොටුපළේ සැඟවිලා ඉඳලා උන්වහන්සේ දියට බහිනවා දියනාන්න ඒ පැම්පහසු වෙන්න බහින වෙලාවේ අර සැඟවිලා වතුර යටින් ඉඳලා ඇවිල්ලා කකුල ඇල්ලුවා. කකුල අල්ලනකොටම උන්වහන්සේ මේ කෙඹුලෙක් කෙඹුලෙක් කියලා කෑ ගහන්න ගොඩට එන්න පටන් ගත්තා. අන්න එතනදි තහවුරු වුණා මුන්නහන්සේ එහෙමනම් ධර්මානුකූලව මේ ප්‍රතිපත්තියට අනුව විග්‍රහ කරන බලනකොට මුන්නහන්සේ ළඟ සැකය සහ බය මේවා දැඩි ලෙස තියෙනවා. ජීවිතාසය තියෙනවා. ඒ නිසා මුන්නහන්සේ මේ කියන මාර්ගඵලයට පත් වෙලා නැත කියලා. ඉතින් දැන් මෙන්න මේකෙන් පැහැදිලි මේ මනෝභාවයක් මෙතන විග්‍රහ කරන්නේ. ඒ මනෝභාවය විග්‍රහ කරගන්නකොට අපිට මේ භෞතික ශරීරයේ ක්‍රියාකාරීත්වය තුළින් ඒක තේරුම් ගන්න අපහසුයි කියන එක. දැන් මේ මනෝභාවය තේරුම් ගැනීම මෙන්න මේ විදිහයි. දැන් අභිධර්මයේ තුල විග්‍රහ කරනවා කොහොමද මේ රූප පෙනීම ශබ්ද ඇසීම කියන එක විග්‍රහ කරන්න කියන එක තේරුම් ගන්න කියන එක. දැන් ශබ්ද පෙනෙන හැටි කොහොමද රූප පේන හැටි කොහොමද? දැන් රූපයක් කියන එකට පෙනීමට ප්‍රධාන සාධකයේ ඇස වුණාට පෙනීම කියන එක ලැබෙන්නේ සිත පදනම් කරගෙනනේ. එතකොට චක්කුංච පටිච්ච රූපේ උප්පජ්ජති චක්කු විඥානං. දැන් මේ චක්කු විඥානය එකතු වෙන නිසා තමයි පෙනීම කියන එක ලැබෙන්නේ. දැන් තින්නම් සංගති පස්සෝ. දැන් ඊළඟට මොකද කරන්නේ? ඇසත් රූපයත් චක්කු විඥානයක් කියන මේ තුන දෙක තුනම එකට ගැටෙනවා. ස්පර්ශ වෙනවා කියලා කියන්නේ ගැටෙනවා. දැන් මේ ගැටීම නිසා අන්න ඊට පස්සේ මොකද ඇති වෙන්නේ? වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ස්කන්ධ ක්‍රියාත්මක වෙනවා. දැන් මේ ගැටීම නිසා හඳුනාගෙන හඳුනාගන්නේ දැනීමක් ලබා ගන්නවා. ඊට පස්සේ ඒකට සංඥා පහල කර ගන්නවා. සංඥා පහල කරගෙන මේක මොකද්ද මේ පේන දේ කියලා හඳුනා ගන්නවා. ඊළඟට ඒක පිළිබඳව තමන්ට සමහරට රස සුසුනාවක් කරනවා. දැන් අපි පේන දේ ලස්සනයි අවලස්සනයි කියලා අපි දකිනවා. ඒ තමයි පෘථජන භාවය. හැබැයි පේන දේ පෙනුනට අර විදිහට ලස්සනයි අවලස්සනයි කියලා මාර්ගඵලලාභීන් දකින්නේ නැහැ. අපි ඒකට කියනවා උපේක්ෂා සහගත භවෙන් උන්වහන්සේලා ලෝකේ දකින්නේ කියලා. එතන මේ උපේක්ෂා සහගත බව ඇති වෙන්නේ සිතේ. අපිට ඒක බාහිරට පේන්නේ අපිට පේන්නේ මේ රූප පේනවා ඒගොල්ලන්ටත්. කම් ශබ්ද ඇහෙනවා කියන එකයි. නමුත් ශබ්ද ඇසීම රූප පෙනීම කියන කාරණාව තුළදී අපි අන්ත දෙකකට වැටෙනවා. ඒ අන්ත දෙක තමයි මේ ගන්න රූපයේ ලස්සනයි, පේන රූපයේ ලස්සනයි, අවලස්සනයි. ඇහෙන ශබ්දයේ මිහිරි, අමිහිරි. ගන්න ආහාරයේ රසයි, නීරසයි. විඳින ආස්වාදයේ සුවඳයි, ගඳයි. ශරීර ස්පර්ශයේ සුඛයි දුකයි මේ ආදි වශයෙන් අපි ගන්නෙ. හැබැයි මේ මාර්ගඵලලාභී උන්වහන්සේලා මේ සියල්ලටම පහල කරගන්නේ උපේක්ෂාව. ඒ නිසා උන්වහන්සේලා ශරීරය තිබුණාට ආහාර ලබා ගන්නේ ශරීරය යැපීම සඳහා පමණයි. රස තෘෂ්ණාවෙන් නෙවෙයි. අපි ආහාර ගන්නේ රස තෘෂ්ණාවෙන්. එතන වෙනසෙන්නේ. උන්වහන්සේලා නිදාගන්නේ සතපෙන්නේ ශරීරයට විවේකී දීම සඳහා. අපි එහෙම නෙවෙයි නින්දට තියෙන ආශාවෙන් අපි නිදාගන්නේ. එතකොට මෙන්න මේක තමයි ප්‍රධාන වශයෙන් වෙනස. ධර්මානුකූල ප්‍රතිපදාව හඳුනාගෙන මෙන්න මේ විදිහට අපිට සෝවාන් ඵලයට පත් වෙච්ච උත්තමයෙක් ගැන, සකෘදාගාමි අනාගාමි ඵලයන්ට පත් වෙච්ච උත්තමයන් ගැන දකින්න පුළුවන් නම් අපිට තේරුම් ගන්න පුළුවන් මේ උත්තමයෝ මේ தත්ත්වයට පත් වෙලාද නැද්ද කියන කාරණාව. මේ ටික තේරුම් ගන්නේ නැතුව, මේ ආධ්‍යාත්මික ක්‍රියාවලිය තේරුම් ගන්නේ නැතුව අපිට පුළුවන් කමක් නැහැ මේගොල්ලන් ගැන పూర్ව නිගමනවලට එන්න. මේගොල්ලෝ රහත් වෙලා, මේගොල්ලෝ සෝහන් වෙලා ආදී වශයෙන්. එහෙම අපි කරනවා නම් ඒක අපේ සම්පූර්ණ වැරදි දෙයක්. මොකද හේතුව අපිට පුජ්‍යලේක චිත්තසංතානය පිළිබඳව විවරණය කරගන්න අපිට පුළුවන් කමක් නැති නිසා. එයා ළඟ සක්කාය දිට්ඨි තියනවද, විචිකිච්ඡා තියනවද, සීලබ්බත පරාමාස තියනවද කියන එක අපි දන්නේ නැහැ. හැබැයි ධර්මයත් එක්ක එකතු කරගෙන බලනකොට අපිට මේ සූත්‍රානුසාරයෙන් තේරෙනවා, හා මෙයා ළඟ මේ තියෙන්නේ විචිකිච්ඡාව, මේ මෙයා ළඟ තියෙන සීලබ්බත පරාමාස, මේ තියෙන්නේ දර්ශනෙන් තොර තත්ත්වයක්, මේ අවිද්‍යාව පහළ වෙච්ච තැනක් කියලා අපිට තේරුම් ගන්න පුළුවන්. ඒ අනුසාරයෙන් අපිට ඒගොල්ලෝ ගැන උපකල්පනය කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි අපිට තේරුම් ගන්න හොඳම ක්‍රමවේදය තුල තියෙන්නේ. එතකොට මේ ක්‍රමවේදය තුල පැහැදිලිවම පේන දෙයක් තමයි, එහෙමනම් මේ සෝවාන් වෙනවා කියලා කියන්නේ බාහිර ක්‍රියාවලියක් නෙවෙයි ආධ්‍යාත්මික ක්‍රියාවලියක්. දැන් ඒක පටලව ගන්න නරකයි. සමහර විට
මේ සෝවාන් තත්ත්වයේ පිළිබඳව සකෘදාගාමි අනාගාමි අරිහත් තත්ත්වයන් පිළිබඳ කතා කරනකොට ගොඩක් දෙනෙක් මිශ්‍ර කරගන්නවා මේ අෂ්ඨ සමාපatti ධානයන් සහ අෂ්ඨ සමාපatti ලාභියෙක් කියන එක පංචවිඥා සහ අෂ්ඨ සමාපatti ලාභියෙක් කියන මේ කාරණා ලක්ෂණ ටිකක් පටලව ගන්නවා කෙනෙක් හිතනවා සෝවාන් ඵලයට පත් වෙච්ච ගමන් එයාට අහසින් යන්න පුළුවන් නොයෙකුත් විදිහේ මැජික් දේවල් කරන්න පුළුවන් ආදි වශයෙන් මිත්‍යා විශ්වාස ගොඩක් තියෙනවා එහෙම වෙන්න පුළුවන් පංචාභිඥා ලාභී අෂ්ඨ සමාපatti ලාභීව ඉඳගෙන සෝවාන් තත්ත්වයට පත් වෙච්ච කෙනෙකුට ඊළඟට සෝවාන් ඵලය කියලා කියන්නේ සෝවාන් මාර්ගය තුළ තියෙන මේ අනිත්‍යතාවයේ දුක්ඛතාවයේ අනාත්මතාවයේ කියන මේ ත්‍රිලක්ෂණ දැකීමේ තත්වයේ මත ඇතිවන දෙයක්. එතකොට ඒ තත්වයේ තුළ ඒ ඇතිවන අනාත්මතාවයේ තුළ තමයි මේ සෝවාන් ඵලය කියන තත්වයට පත්වීමේ ප්‍රවේශය තියෙන්නේ. දැන් පංචවිඥා අස්ස සමාපatti තුල ඒක නෙවෙයි. ඒ ඇවිල්ලා සමත භාවනාවේ සමතේ දියුණු කිරීමේ ප්‍රතිඵල. එතකොට ඒකායන විපස්සනා මාර්ගයේ තුල විපස්සනාවේ ප්‍රතිඵලය තමයි සෝවාන් සකෘදාගාමි අනාගාමි අරිහත් කියන ප්‍රතිඵලයක්. ඒ නිසා විදර්ශනාව දියුණු කරන්නේ නැතුව විදර්ශනාව කියන එක තව විදිහට ගත්තොත් එහෙම සිතීමේ ශක්තිය කියලා කියන්නේ අපිට තව වචනයක් කියන ප්‍රඥාව කියලා. මේ ප්‍රඥාව වැඩෙන්නේ නැතුව සෝහාන් වීමක් සකෘදාගාමීමක් අනාගාමි අරහත් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා ඒකාන්ත වශයෙන්ම මෙතන තියෙන්නේ ආධ්‍යාත්මික ලබාගත් වැඩි දියුණුවක් මිස ආධ්‍යාත්මිකව ගොඩනගාගත් දෙයක ප්‍රතිඵලයක් මිස බාහිර පේන දේවල් වල ප්‍රතිඵලයක් නෙවෙයි. ඒ නිසා මේ බාහිර තියෙන සාධකත් එක්ක අපි පුජ්ජලෝ නිර්ණය කරගන්න ගියොත් අපිට ලොකු ගැටලුවකට අරබුදයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා අපි නිරන්තරයෙන්ම දැකිය යුතුයි සූත්‍රානුසාරයෙන් ඒගොල්ලන්ගේ ළඟ තියෙන ගුණ ධර්ම මොනවද කියන එක. ඒ ගුණ ධර්ම අනුසාරයෙන් අපිට තේරුම් ගන්න පුළුවන් මේ මාර්ගයේ ඵල මාර්ගයට ප්‍රවේශ වෙච්ච ආදි උත්තමයන්ද කියන කාරණාව අපිට තේරුම් ගන්න පුළුවන්. මම මෙතන දිගමති අපේ සුබෝධි සෝමන්දරන් මහන්සේ ප්‍රතිජෝම අනිදන් ස්වාමීන් වහන්සේ මේ කියන සෝවාන් තත්වයේ ලෞකිකත්වයට බලපාන්නේ කොයි ආකාරයෙන්ද? අපේ හාමුදුරුව සිහිපත් කළා වගේ මානසික වශයෙන් මේ ඇතිවෙන විපර්යාසෙ අපි බාහිර සාධක වලින් අලලා හොයන්න ගියොත් අපට හඳුනා ගන්නට පුළුවන් කමක් නෑ. හැබැයි යම් පරීක්ෂණයන් තුළදී ඒක හඳුනා ගන්න පුළුවන්. දැන් මටම මේ මෑතක අපේ පින් ඇති ස්වාමීන් වහන්සේ නමකගේම දේශනාවක් ඇසුරේ විස්තර වෙනවා. උන්වහන්සේගේ තරුණ කාලයේ අත්දැකීම සිහිපත් කරද්දී මේ කිරි වෙහෙර දෙසට නැමිලා තියෙන කොහොඹ ගහේ කොළ ටික පවා තිත්ත නැතයි කියලා මිනිස්සුන්ගේ මුල් කාලීනෝ ඒ තිබ්බ පිළිගැනීමක් ගැන සාකච්ඡාවක් වෙමින් තරුණ කාලෙතින් ටිකක් දඩබ්බරයි අද බොහොම ධර්මදර පින් ඇති ස්වාමීන් වහන්සේ නම. උන්වහන්සේ විත්තේදී සිහිපත් කරනවා මේ තමන් ඇතුළු අර කොළුකම ඇතුළේ ඉන්න තරුණ ජවයේ තියෙන පිරිසකු සමග තමන්ගේ ගමේ වයෝවෘද මව්පියොත් එක්ක වන්දනාවේ කතරගමට ගිහිල්ලා ආයි බස් රථයේ නැගිලා සිල් සමාදන් වෙලා හැම එන අතරේ ඔතන හිටිය නොහික්මුණුම තරුණේ කොහොඹත්තකුත් අරගෙන තමා බස් රථයට නගින්නේ. නැගපු මේ තරුණයා කොහොඹ කොළ ටිකක් කටේ දාගෙන හරිම රසයිනි මේ කොහොඹ කොළ. කිරි වෙහෙරට දෙසට නැමිලා තිබිච්චම කොහොඹ කොළනි කියලා ඔහු කියන්නේ. දැන් ඔයත් කාලා බලන්න කියලා මේ පිරිමි ළමයි කීප දෙනාට දෙන ඕනොත් කිනා ආව ඇත්තට හරි රසයිනි තිත්තක් ඇත්තෙම නෑනේ. ඊට පස්සේ ළඟ හිටිය උපාසකම්මෙකුටත් දෙනවා. ඇත්තටම මොවුන් මේක කරන්නේ මේ උපාසකම්මලගේ සීලේ පරීක්ෂා කරන්න. ඉතින් ඒ කාපු පළවෙනි උපාසකම්මත් කියන ඇත්තනේ නම් තිත්තක් නෑනේ. ඊට පස්සේ මේ විදිහට මුළු බස් රථේම උන්නු සීලු දෙනාට දෙන ඕන් හැමෝම කියනවා කොහොම තිත්ත නෑනේ. එහෙනම් කිරි වෙහෙරට නැමිච්ච හින්දම තමයි මේක උනේ. ඊට පස්සේ අර පළවෙනියටම මේක පටන් ගත්ත තරුණයා කියනවා ඔය කොහොඹ ගහ තිබුණෙත් කිරි වෙහෙර ආසන්නේවත් නෙවෙයි. මං එහෙනම් මේ වෙන ගහකින් කඩාගත්ත අත්තක් තමයි මේ කඩාගෙන ආවේ. එහෙනම් ඔය කවුරුත් හරියට සීල් අරගෙන නැහැ. එහෙනම් බැලුවාම ලෝකේ ගොඩක් මිනිස්සු පරීක්ෂා කරන්න පුළුවන් සීලයක් තුළ ඉන්නවා කියලා හැඟෙව්වත් යම් පරීක්ෂණයන් තුළ අපිට තේරුම් ගන්න පුළුවන් මෙයා ළඟ සීලේ නැහැ කියන එක. වැරදි සීල, වැරදි වෘත, වැරදි දෘෂ්ටිවල ඉන්නේ කියන එක. හැබැයි සීලබ්බත පරාමාසයේ සහ මුලින්ම දුරු කරපු සෝතාපන්න ඵලයට පත්වුණු කෙනා එවැනි පරීක්ෂණ තුළදී යම් කෙනෙකුට තීරුම් ගන්න පුළුවන් මේ කෙනා ඉහළ අධිගමයකට පත්වෙච්ච කෙනෙක් කියන්නේ. එහෙනම් අපි පරීක්ෂණයකින් අපිට තීරුම් ගන්න පුළුවන් ඒකත් ඉතින් ධර්මානුකූල අවබෝධය පරීක්ෂණය කරන කෙනාට අපේ හාමුදුරුවෝ සිහිපත් කළා වගේ තිබිය යුතුමයි. හැබැවින්ම තමන්ගේ ජීවිතයේ තුළ තමන් ඉන්න තත්ත්වයේ අනිත් අයට පහදා ගැනීම තුළදී. එතකොට සෝතාපන්න ඵලය තුළ යම් කෙනෙක් එහෙනම් පත් වෙද්දී එයාට අවබෝධය වැටහීම ඇති වෙනවා මම මේ කියන මට්ටම තුළ මගේ ජීවිතේ පවත්වාගෙන ඉන්නේ කියන එකත්. හැබැයි මතු පිටින් යම් කෙනෙකුට හඳුනා ගැනීමේ අවකාශයක් නැහැ මම
අඳුනගන්න තරම් මං ශක්තිමත් වෙන්නට ඕන හිනම් අනේකාට වඩා. ඒ කියන්නේ අපි හිතුවොත් සෝතාපන්න ඵලයේ තුල යම් කෙනෙක් ඉන්නවා නම් එයාව අභිභවා ගියපු අධිගමයක ඉන්න කෙනෙකුට අර සෝතාපන්න ඵලයේ තුල ඉන්න කෙනාව හසු කරගන්න පුළුවන් මෙයා මේ වගේ මට්ටමක ඉන්නවයි කියන කාරණාව. එහෙනම් අපිට මේ පළවෙනි ප්‍රශ්නෙට අලලා මම මේ උත්තරේ ටිකක් අපි සාකච්ඡා කළේ. දෙවැනියට අපි ඔබතුමා විමසපු කාරණාව ගැන නැවතත් අපි සිහිපත් කරගත්තොත් ලෞකිකත්වයට ලෞකිකත්වයෙන් ඈත් වෙන්නේ කොහොමද සෝතාපන්න ඵලයේ ලබාපු කෙනා කියන කරුණ ගැන තවදුරටත් මතක් කළොත් අපේ හාමුදුරුවෝ ඒකට යම් නිදසුන් කිහිපයක් මුල් වටේ තුලදීත් සිහිපත් කළා. හැබැවීම සක්කාය දිට්ඨිය විචිකිච්ඡාව සහ සීලබ්බත පරාමාස කියන මේ අකුසල ධර්මයන් තමයි දුරලන්නේ සෝතාපන්න ඵලයට පත් වුණු කෙනා. එතකොට සක්කාය දිට්ඨිය කියලා කියන්නේ සක්කාය තමන්ගේ දෙසට තමන් කියන ස්වභාවයේම හැම මොහොතකම මතු කර ගැනීම තමයි සක්කාය දිට්ඨිය තුළ ක්‍රියාත්මක වෙන්නේ. එතකොට හැබැවීම දැන් අපි සරල නිදසුණක් අරගෙන බැලුවොත් අපි විශ්වවිද්‍යාලේ උපාධියක් ගත්ත මොහොතක අර සියලු දෙනා එකට තබලා ගත්ත අපි බැච් ෆොටෝ එක කියලා සිහිපත් කරන ඒ ඡායාරූපේ ගත්තහම අපේ අතට ඕක හම්බෙච්ච ගමන්ම මං කොතනද ඉන්නේ කියලානේ අපි බලන්නේ හැම වෙලාවකම. එකෙනේ අපි පුහුදුන් කෙනාගේ ස්වභාවය තමයි හැම මොහොතකම එයා මම ආයනේ මමත් ඒ ඉස්සර කරගන්න තමයි වැඩ කරන්නේ. ඉතින් ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නෙම එතන ජීවත් වෙන කෙනා තුළ ධර්මයේ වැඩින්නේ. ඉතින් ඒකට නිදසුණක් මතක් කරගත්තොත් අංගුත්තර නිකාය චතුක්ක නිපාතේ අපට හමු වෙන කෝද ගරු කියලා සූත්‍රය. එහි විස්තර කරනවා ලාභ ගරු හෝතින සද්ධම්ම ගරු කෝද ගරු හෝතින සද්ධම්ම ගරු. එහෙනම් ජීවිතය තුළ ලාභයට නැමුණු කෙනා ලාභයේ ගරු කරගෙන ජීවත් වෙන කෙනා තුළ ධර්මයේ වැඩෙන්නේ නැති බව ඒ වාගේම තමයි සත්කාර සැලකිලි තමන්ගේ ජීවිතේ කරගන්න කෙනා තුළ ධර්මයේ වැඩෙන්නේ නැති බව. එහෙනම් අපට මේ පුහුදුන් ලෝකයේ පැහැදිලි වෙන කාරණාවක් තමයි ධර්මයට නැඹුරු වෙන්නේ නැ මම ආයනේ වැඩි මිනිස්සු. එයාලගේ ලෝකය එයාලගේ ජීවිතය මොකද්ද? ඒගොල්ලෝ හැම වෙලාවකම ලෝකයේ පැවැත්මට අදාළ අකුසලයන් නියෝජනය කරමින් ජීවත් වෙන තැනකම එයා ජීවත් වෙන්නේ. එයා හැම විටකම ලාභගරුකව, එයා හැම විටකම සක්කාරගරුකව, එහෙම නැත්නම් කෝදගරුකව, එහෙම නැත්නම් මක්කගරුකව ජීවත් වෙන්නේ. එහෙනම් මේ කියන ස්වභාවයන් තුළ ජීවත් වෙන්නේ තමන්ගේ ආත්ම දමනයක් නොකරගත්තු වුන්. ආත්මයේ පෝෂණය කරගෙන ජීවිතේ පවත් ගන්න අය. එහෙනම් හැබැයි මර ලෞකිකත්වයෙන් වෙන් වෙනව සෝතාපන්න ඵලයේ ලබාපු කෙනා මේ කියන ලෞකික ලෝකයේ තුළ මිනිස්සු ඒ නියැලෙන හැසිරෙන ස්වභාවයෙන් ඈත් වෙච්ච කෙනෙක්. ඒකට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවානේ ධර්මින කම්මාරාමතන භස්සාරාමතා මේ ධර්ම මාර්ගය තුළ නිවන් මාර්ගයට බැසගත්ත කෙනාගේ ජීවිතයේ ලෞකිකව ලෝකයේ දිවෙන කෙනාගෙන් වෙන්වෙච්ච ස්වභාවයන් තියෙනවා. න කම්මාරාමතා එයා ඇත්තටම කර්මාන්ත කටයුතු වලින් බොහොම තමන් ඈත් කරවගෙන ජීවත් වෙන කෙනෙක්. ඒ හේතුව තමයි අර ලාභය ගරු කරගත්ත කෙනා සමහරකට එක රස්සාව කරත් එයාට මදි තවත් එකක් කරන්න හිතෙනවා. අපි සමහරක් වෙලාවට මේ වැඩසටහන් වලට පෙරත් එකක් කතා කරද්දී අපි විශ්‍රාම ගියත් සමහරකට විශ්‍රාම ගියපු කාලේ රසාව කරාට වඩා වැඩියෙන් හොයන්න හරි අපි 얘 දෙන්න බලනවානේ. ඉතින් එතකොට අපිට විශ්‍රාම ගියපු කාලේවත් අපිට ධර්ම අවබෝධයට අපිව යොමු කරගන්න හිත් දෙන්නේ නැත්තම් අපේ ආත්ම දෘෂ්ටිය කොයිතරම්න භයානක තැනකද තියෙන්නේ කියන එක අපි තේරුම් ගන්න ඕන. එහෙනම් සෝතාපන්න ඵලයට පත් වුණු කෙනා තුළ ඇත්තටම ඒ ආත්ම දෘෂ්ටිය එයා අත් මිදිච්ච කෙනෙක්. ආත්ම දෘෂ්ටිය දුරු කරපු කෙනෙක්. ඒ නිසා එයාගේ ජීවිතයට මහ සැහැල්ලුවක් දැනෙනවා. දැන් මටම මතකයි පෞද්ගලිකව එක නාලිකාවක ධර්මානුශාසනාවක් කරද්දී මේ රහත් මාර්ගය ගැන විවරණේ කරද්දී කම්මාරාමතා කියන එක. එතකොට කර්මාන්ත කටයුතු වලින් අපි අඩු වෙන්න ඕනි, ඈත් වෙන්න ඕන ධර්ම මාර්ගය තුළ අපි ශක්තිමත් වෙන්නට නම්. ඇත්තටම මහත්මයානි සිහිපත් කරද්දී සමහර පුහුදුන්කම ඇතුලේ ආත්ම දෘෂ්ටියෙන් ඇතුලේ ජීවත් වෙන මිනිස්සු සමහරකට තමන්ගේ තරමටත් නොවන මහ ඉඩමක් අරගෙන ওই ඉඩම පුරාම අතිවහරම දාලා මැරෙනකම ගේ හදන මිනිස්සු අපිට හම්බෙන්නේ නැද්ද? සමහරකට ගේ කපරාරු කරලා තීන් තාලේපණය කළ ඔක්කොම ඉවරෙදි යාගේ දේහේ ගේන්න විතරයි අන්තිමට සිද්ධ වෙන්නේ අර ගෙදෙට. දැන් ওই ගේ හදලා ඉඳලා ගෙයක් හදන එක නම් ජීවිතේ ඒ වෙනුවෙන් නම් එයා ජීවත් උනේ ඒක කරලා මිනිහ මැරුණාට පස්සේ මොකෝ වෙන්නේ? ওই ගේ ළඟින් යන කවුරුත් මොකද කියන්නේ? අර අහවලා ජීවත් වෙච්ච ගෙදරනේ ඕක. එතකොට එයාගේ සොහොන්කොත වෙන්නේ නැද්ද ඒක? හාමුදුරුවෝ වෙච්ච අපිටත් ඕක අදාළ වෙන්නේ නැද්ද? අපිත් මහා පන්සලක් හදලා ඉවර වෙද්දී අපි අපවත් වෙනවා. අපවත් වුණාට පස්සේ ළඟින් යන මිනිස්සු මොකෝ කියන්නේ? අනේ ඔය රහවල් හාමුදුරුවෝ හිටියේ පන්සලනේ. එතකොට ආන් අපි ඇත්තටම බැලුවාම
අපි එතකොට මහාන වෙලා තියෙන පන්සලක් හැදීම උදෙසා විතරයි නං ජීවිතයේ අපි නිවන් මාර්ගයට අදාළව කරන්න ඕන බොහෝ දේවල් අමතක කරලා ඒකට යම් පුංචි පිටිවහලක් වෙන එක දෙයක් විතරක් කරලා අපේ ජීවිතය කෙලවර කරගෙන නේ එහෙනම් හිතලා බැලුවොත් අපි ධර්මයේ කතා කරනවා ධර්මයේ ඇසුරු කරනවා හැබැයි අප තාමත් ආත්ම දෘෂ්ටිය තුළ ඉන්නේ කියන එක අපි මේ මම මතක් කරපු නිදසුන් කීපය තුළ අපිට අපිවම කියව ගන්න පුළුවන් කාරණාවක් නේ හැබැයි සෝතාපන්න උණු කෙනාට එයාව කියව ගද්දි එයාව තේරුම් ගද්දි එයා දැනෙනවා ලෝකෙත් එක්ක සසඳලා බැලුවාම ඒ ආත්ම දෘෂ්ටියකින් එයා බොහොම ඈත් වෙච්ච කෙනෙක්. එතකොට අර ලෞකික මිනිස්සු කරන ගොඩක් දේවල් ඒ කෙනාට ඇත්තටම නොකර ඉන්න හිතෙනවා. පෞද්ගලිකව මට වුණත් ඒ දේශනාව කළාට පස්සේ මම මතක් කළේ තෙමහල් ගොඩනැගිල්ලක් හරි හදන්න දහම් පාසල් දරුවන්ට එහෙම යම් අදහසක් මගේ හිතේ තිබුණද? එය මං හිතින්ම දුරින්ම දුරු කරලා දැම්මා. උවමනානේ අවශ්‍යතාවයට ඇති සරිලන දේ ප්‍රමාණවත් ගොඩනැගුණාම ඇති. ඉන් අභිභව අපි ආයුතුනේ. ඒ වගේ අපිට මේ බුදුහාඳුරන්ගේ ධර්මයේ දැන් අවබෝධ නොවි අර දේශනාවක් දේශනා කළ ගැළපිච්ච දේ මම පෞද්ගලිකව මම මට ගලපගත්තා නම් ආන් ජීවිතයේ තුල අපි මේ ධර්ම අවබෝධයට ආවොත් ප්‍රායෝගිකව අපි කොයිතරම් ලෞකික මිනිස්සු කරන දේවල් වලින් අපි ඈතට යාවිද කියන එක අපි වටහා ගන්නට ඕන. ඒ වගේම තමයි විචිකිච්ඡාව. ඉතින් ඒ කියන්නේ ජීවිතයේ තුල බුදුහාමුදුරුවන්ව පවා සැක කරන මිනිස්සු බුදුරජාණන් වහන්සේ පවා ප්‍රශ්න කරන අය බුදු උපත පවා අද ප්‍රශ්න කරන යෝගයක් නෙමෙයි සමාජය ඇතුළේ තියෙන්නේ. එතකොට බුද්ධ මාතාව කියලා කියන මහා මායාව කල්පලක්ෂය සංසාරේ දුගතියක නොයටි සුගතියේ ඉපද බුදු වෙන බෝධිසත්ව දරුවට තමන්ගේ කුස තිලින කරපු ආදරණීය අම්මටත් ආයි යම් ප්‍රකාශනයක් අපිට අද යෝගී ඇහෙනවනම් ආන් එය සද්දිනකින් කලුරිය කලේ නැතය එය පුරුෂයෙක් බවට පත් වුණා ලිංග විපර්යාසයක් ඇති වෙලා පවා මේව දැන් ප්‍රසිද්ධ මාධ්‍යත් අද මේ කතාවේ මෙන් පවතින. ඒවට වටිනාකම් දෙන යෝගයක්. ඒක ඇතුලේ ඒවා කියන සහ ඒවට සාදු කියන පිරිස් බිහි වෙද්දී මට දැනෙන කාරණාව තමයි අපි විචිකිච්ඡාවට කොච්චර නම් නැඹුරු වෙලාද. ඒයින් මිනිස්සු කොයිතරම් සංසාරේ තමන්ව කිලිටි කරගන්නවද? ඒ විතරක් නෙවෙයි අඩුමතරේ මලක් පහනක් බුදුහාමුදුරුවෝ ළඟට ගිහිලා පූජා කරලා ලබන්න තියෙන පින පවා නැති වෙනවද? මගපලාබෝධිය පැත්තට නෙවෙයි සුගති මගත් ඇහෙනවනේ. ඒ ස්වභාවයෙන් ඇතුලේ. එහෙනම් ජීවිතය තුළ පැහැදිලිවම අපිට අර රතන සූත්‍ර දේශනාව තුළ උනත් විස්තර කරන්නේ අටවෙනි ආත්මයකට නොයන තැනට සෝතාපන්න මගඵලලාභිය තමන්ව පත් කරගන්නවා තමන්ව දියුණු කරගන්නවා. එන එයාට ඒ දියුණුව දැනෙනවා අර කියන සංසාරයේ තමන්ව එදදානේ විචිකිච්ඡාදී දරුණු අකුසලයන් තමන්ගෙන් ඈත් වීම යටපත් වීම නිසා. ඒ වගේම තමයි සීලබ්බත පරාමාසය. වැරදි කිසිම වෘතයකට සීලයකට සෝතාපන්න ඵලයට පත් වුණු කෙනා තමන්ව පත් වෙන්න ඉඩක් හදාගන්නේ නැහැ. එනිසා එහෙනම් යා සීලය තුළ ආර්ය කාන්ත වූ සීලයක් තුළ තමයි එයා තමන්ව ශක්තිමත් කරගෙන යන්නේ. ඒක ධර්මයේ විස්තර කරන ආර්ය කාන්ත සීලයට පත්වුණු කෙනාගේ සීලයේ ස්වභාවය වුණත් අච්චිද්ද අක්කිද්ද ආදී වශයෙන් විස්තර කරනවා අසබල වශයෙන් විස්තර කරනවා මුලැමැද අග බොහොම පිරිසිදුයි. ඒ වගේම යම් කාලයක් ආරක්ෂා කළ මැදදි බිඳිච්ච සීලයක් නෙවෙයි ඒක. යම් දෙයක් පෙළකට තිබා වගේ ඒ සීලය හරි පෙළට පිළිවෙලට තියෙන අසබල වශයෙන් ගත්තහම එනම් බුදු ඒක මේ ලෝකේ පහළ වෙච්ච ලෞතර බුදුරජාණන් වහන්සේලා පසේ බුදවරු අනුගමනය කරපු සීල මේ ප්‍රතිපදාව තුළ තමයි මේ සෝතාපන්න ඵලයේ තුළ පත් වුණු කෙනා පිහිටන්නේ. ඒක ලෞතරා බුදුරජාණන් වහන්සේලා තමන්ගේ දිවසෙන් දැකලා උන්වහන්සේලා අර පුද්ගල මනෝභාවයට සාදු කියනවා සෝතාපන්න භාවයට යම් කෙනෙක් පත් වුණු කල. එනම් පැහැදිලි ලෞකිකව තියෙන ඉහළම සම්පත්තින් අභිභවා ගියපු ඉහළම සැප තමයි සෝතාපන්න ඵලය කියන්නේ. එතකොට ඒ ඵලයට පත් වුණවන් අර ලෞකික සැප හඹාගෙන යන ස්වභාවයම අත්මිදිනවනේ. ඉතින් ඒකනේ බුදුරජාණන් වහන්සේ අර පෙන්වපු උපමාව මෙතෙන්ට හොඳටම ගැලපෙනවා මහත්යාපු ප්‍රශ්නෙට. ඒ කියන්නේ සක්විති පදවිය, සුගතිය, මහා බ්‍රහ්ම පදවියද අභිභවා ගියපු උතුම් පදවිය සෝතාපන්න ඵලය. එන ඊට පහලින් තියෙනවා අපේක්ෂා කරන්නේ සෝවාන් වෙච්ච කෙනෙක්. ඒවා අපේක්ෂා කරන්නේ ආත්ම දෘෂ්ටියට කැමති වෙන කෙනා. එහෙමයි ස්වාමීනි. හොඳයි. නැවතත් අපි විරාමයක් සඳහා කාලය ලබා දිය යුතුව තිබෙනවා. රොස්මන් සමග දම් සභාව. හොඳයි. නැවතත් දම් සභාවෙත අපි යමු යමු. මා මෙතනදී නැවතත් ඔබ වහන්සේ වෙත යොමු වන්නට කැමැති. දැන් අපි මූලික වශයෙන් කතා කළා මේ ඇත්තටම මේ පසුගිය විනාඩි කිහිපයක් අපි කතා කළේ සෝවාන් කියන ඵලය පිළිබඳව විස්තර කරන්න. දැන් ඊළඟට අපි තවත් අවස්ථා තුනක් තියෙනවානේ. සෝවාන්, සතරදාගාම, අනාගාමි, අරහත් කියන අවස්ථා තුන පිළිබඳව සාපේක්ෂව කොහොමද ඔබ වහන්සේ කරුණු පැහැදිලි කර දෙන්නේ? මේ අවස්ථා තුනත් පිළිබඳව කිසියම් හැඳින්වීමක් කළොත් අපිට
ඔව් අපි ඒ කාරණාව මහත්මයා සිහිපත් කරගද්දී සෝතාපන්න ඵලයට පත් වුණු කෙනා අටවෙනි ආත්මයකට යන්නේ නැහැ සංසාරය තුල හත්වෙනි ආත්මය තුලම තමන්ගේ සංසාර ජීවිතේ කෙලවර කරගන්නවා කියන එක තමා ඒට තියෙන හැබැයි ධර්මානුකූල ප්‍රවේශය. හැබැයි එහෙත් යම් ආකාරයේ කොටස් තුනක් බෙදෙනවා අපිට මුණ ගැහෙනවා ධර්මයේ සෝතාපන්න ඵලයේ තුලත් ඒක බීජී කෝල සහ සත්තක්කත්තු පරම හැටියට යම් කෙනෙක් සෝතාපන්න ඵලයට ඒ භවය තුල පත් වෙනවද ඒ භවය තුලම වීරය කරලා සකදාගාමි අනාගාමි අරහත් ආදී ඵලයන් තුලට තමන්ව පත් කරගත්තොත් එලෙස සංසාරයේ ඒ ජීවිතේම කෙලවර කරගත්තොත් ඒක බීජී කියන තත්ත්වයට පත් වෙනවා. කෝලං කෝල කියන තත්ත්වයේ ගත්තහම දෙවැනි ආත්මයේ සිට හයවැනි ආත්මයේ දක්වාම සකදාගාමි තත්ත්වයට අනාගාමි තත්ත්වයට අරහත් භාවයට තමන්ව පුහුණු කරගෙන දියුණු කරගෙන යම් කෙනෙක් මේ සංසාර විමුක්තිය සලස ගන්නට පුළුවන් එය කෝලං කෝල හැටියටත් සත්තක්කත්තු පරම හැටියට විස්තර වෙනවා. සෝතාපන්න ඵලයේ තුල සත්තක්කත්තු පරම කියලා කියන්නේ අවසාන ආත්ම භව හත දක්වාම හත්වෙනි ආත්මයේ දක්වාම ගමන් කළ හත්වෙනි ආත්මයේදී සකදාගාමි අනාගාමි අරහත් කියන තත්ත්වයේ පසක් කරගෙන සංසාර විමුක්තිය සලස ගන්න කෙනෙක් ලෝකයේ තුල ජීවත් වෙනවා. එහෙනම් මගඵලලාභීන් ගැන සාකච්ඡා කරද්දී සෝතාපන්න ඵලය තුල අපට ඒ අවස්ථාවන් ත්‍රිත්වයත් මූලික වශයෙන් සිහිපත් කරන්නට තිබෙනවා. එහෙනම් ඉන් අනතුරුව ඉදිරි පියවරවල් ගැන කෙටියෙන් සිහිපත් කරගත්තොත් සෝතාපන්න ඵලයේ ලබාපු කෙනාගේ ආත්ම සංසරණය සංසාරය තුළ භව සංසරණය ගැන සිහිපත් කළොත් භව හතකට සීමා වෙද්දී සකදාගාමී තත්ත්වයට පත් වුණු කෙනා අර දස සංයෝජනයන්ගේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස දුරුකොට සෝතාපන්න ඵලයේ ලබන කල සකදාගාමී වෙන කෙනා කාමරාග පටිග යටපත් කරලා එයා සකදාගාමී තත්ත්වයට පත් වෙනවා. හැබැයි එයාට සංසාරය තුළ නැවත පැමිණීමක් තියෙනවා මනුස්ස ආත්මයකට යලිත් මනුස්ස ආත්ම ආදී ආත්මයන්හි ඉපද එයා සංසාරේ කෙලවර කරගන්න අනාගාමී අරහත් තත්ත්වයට පත් වෙලා. ඉන් අනතුරු අනාගාමී තත්ත්වයේ ගත්තට පස්සේ කාමරාග පටිග සහ මුලින්ම ප්‍රහාණය කිරීම අනාගාමී තත්ත්වයේ තුල තියෙනවා. එහි වචනාර්ථය තුලම න ආගාමී. නැවත ආයි මේ මනුස්ස භවයකට පැමිණෙන්නේ නැහැ. සෝධාවාසාදී භඹතලයක ඉපදිලා අනාගාමී වුණු කෙනා එහෙදී අරහත් ඵලයේ නැමෙතු උතුම් පියවරට පැමිණ සංසාර විමුක්තිය සලස ගන්නවා. රහතන් වහන්සේ නමක් වෙද්දී ආන් අපි අර කතා කරපු මුල් සංයෝජන ධර්ම පහ වගේම රූපරාග අරූපරාග මාන උද්ධච්ච අවිජ්ජා කියන සංයෝජනයන් සහ මුලින් ප්‍රහාණය කොට උතුම් රහත් භාවයේ සාධනය කරගන්නවා. ඉතින් අපිට කාලයට අනුව මම කියන්නේ මේ කරුණු ටික තමයි සිහිපත් කරගන්න ඕනේ. මම කැමතියි අපේ හාමුදුරුවෝ වෙත යොමු වන්න ස්වාමීන් වහන්සේ. දැන් මෙතනදී අපි සෝවන් තත්ත්වයට පත් වුණාට පස්සේ ඒ සෝවන් තත්ත්වෙම වැඩි දියුණු කර ගැනීමෙන් තමයි අරහත් තත්ත්වයට යන්නේ කියලා අපිට උපකල්පනය කරනවා. නමුත් දැන් සෝවන් ඵලය ලබා ගැනීම සඳහා කරන මාර්ගාංග ඔබ වහන්සේ බොහොම කෙටියෙන් අපිට විනාඩි කීපයයි තියෙන්නේ. කොහොමද පැහැදිලි කර දෙන්නේ අපිට? තමයි වැඩගත් අපිට අංගුත්තර නිකායේ පඤ්ඤා බුද්ධි සූත්‍රයේ බොහොම පැහැදිලිවම ඒක දේශනා කරනවා. සෝවන් තත්ත්වයේ ඇතුළු දැන් සෝවාන් ඵලයට පත් වුණා කියන එකෙන් ඊළඟට කියවෙන තව විශේෂ කාරණාව තමයි ඒකාන්ත වශයෙන් මේ අරහත් වෙනවා කියන එක. එහෙම නැත්නම් සෝවාන් වීමෙන් පස්සේ එයා සදා ආපව නැවත මේ ඉපදීපද යන ගමනක් නෑ. සම්පූර්ණ එක ඉවර කරනවා කොයි අවස්ථාවේදී හරි. ඒක නිසා සෝවාන් තත්වයට පත් වෙච්ච කෙනාගේ අවසානයේ ඒකාන්ත වශයෙන්ම රහත් භාවයට පත්වීමමයි. කියන්නේ කාලපලාසය පිළිබඳ කවද්ද ඒ තත්වයට පත් වෙන්නේ කියන එක පිළිබඳ ප්‍රශ්නේ විතරයි තියෙන්නේ. නැත්තම් දස සංයෝජන ධර්මම සම්පූර්ණ සීල කෙලෙස්ම නිමිදෙන තත්වයට පත් වෙනවා. මේ එහෙමනම් මේ ආරෂ්ඨාංගික මාර්ගයේ ප්‍රතිපදාව ගමන් කිරීමේ ප්‍රතිඵලය තමයි මෙතන. මේ නිසා බුදුරජාණන් වහන්සේ මේ පඤ්ඤා බුද්ධි සූත්‍රය තුළදී පැහැදිලි විග්‍රහයක් දෙනවා අපිට. මොනවද අපිට මේ මාර්ගය තුළ ගමන් කිරීම සඳහා උපකාරවත් වෙන්නේ කියන එක පිළිබඳව ඒකේ ඊටාම වැදගත් කාරණා හතරක් පිළිබඳව දේශනා කරනවා බුදුජානන් වහන්සේ. සත්පුරුෂ සංසේවෝ ඊටාම වැදගත් බොහොම ලක්ෂණ තියෙන ಗುಣධර්මයක් යහපත් කල්යාණ මිත්‍ර සේවනයේ තියෙනට ඕන. යහපත් කල්යාණ මිත්‍ර සේවනයේ කියලා කියන්නේ අපි මේ බාහිරින් ලබා ගන්න දෙයක් හැටියටම පමණක් හිතන්නේ නැතුව ඒක හිතන්නට ඕන තමා තුළිනුත්. තමාගේ තියෙන කල්යාණ ලක්ෂණ තමා ළඟ තියෙන කල්යාණ ලක්ෂණත් එක්ක යන්නට ඕන. එතකොට තමා කල්යාණ මිත්‍රයෙක් වෙනවා. තමා යහපත් ගුණ ධර්ම තියෙනවා. ඊළඟට තමාට අනිත් අයගේත් කල්යාණ මිත්‍ර සම්පත්තිය ඇති කෙනෙක් බවට පත් වෙනවා. ඊළඟට ධම්ම ශ්‍රවණ, ඊළඟට නිවැරදි ධර්මය අහන්න පුළුවන් ඇසෙන තියෙන කෙනෙක් බවට පත් වෙන්නට ඕන. මේ කාලේ අපි ධර්මයේ නිවැරදිව අහන්න පුළුවන් තියෙන වකවානුවක් බුදු මහන්සේගේ ධර්මයේ ජීවමාන වකවානුවක්. ඒ නිසා ඒ සම්පත්තියත් අපිට තියෙනවා. ඊළඟට ධම්මානුධර්ම ප්‍රතිපදාව තියෙන්නට ඕන.
යෝනිසෝ මනසිකාරය තියෙනකොට මේක ඉතාම වැදගත් මේ යෝනිසෝ මනසිකාරය. දැන් යෝනිසෝ මනසිකාරය කියලා කියන්නේ ඒකේ අනිත් පැත්ත තමයි අයෝනිසෝ මනසිකාරය. මේ අයෝනිසෝ මනසිකාරයෙන් තමයි කෙලෙස් ධර්ම නැවත නැවත මතු කරවන්නේ. යෝනිසෝ මනසිකාරයෙන් තමයි ඇති වෙන කෙලෙස් ධර්ම යටපත් කරගැනීමේ හැකියාව තියෙන්නේ. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම අපි ඇඳුම් අඳිනවා. මේ අඳින ඇඳුම ලස්සනයි, මේ ඇඳුම මට විතරයි තියෙන්නේ, මේ ඇඳුම තවත් කෙනෙකුට නෑ, මේ ඇඳුම පිළිබඳව තමන් මේක හිතනවා නම් මේක මම මෙහෙම අහවල් රටින් ගෙනාවේ, අහවල් කම්පැනි, අහවල් බ්‍රෑන්ඩ් ආදී වශයෙන් හිත හිතා අපි යනවා නම් ඒ තමයි අයෝනිසෝ මනසිකාරය. එතකොට නිරන්තරයෙන් මේ අයෝනිසෝ මනසිකාරය ඇති වෙන්න පුළුවන්. හැබැයි ඒකම යෝනිසෝ මනසිකාරය බවට පරිවර්තනය කරගන්න පුළුවන්. මේ ඇඳුම දැන් මේ විදිහට ලස්සනට තිබුණාට තව දවසකින් මේකව ලස්සන භාවයට පත් වෙනවා. සමහරවිට අද මේ ඇඳ ඊයේ හොදපු එක. අද ඇඳන් පස්සේ ආපහු හෙටත් හොදන්න වෙනවා. එතකොට මේ தත්ත්වය තුළදී මේක තව අවුරුද්දක් දෙකක් යනකොට විනාශ ස්වභාවයට පත් වෙනවා. අනිත්‍යතාවය ඒ තුලින්ම දකින්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ විදිහට ඇහැට පේන, කනට ඇහෙන, ඒ වගේම ශරීරය සඳහා උපයෝගී කරගන්න සියලුම දේ පිළිබඳව නිවර්දි දිශාවට හිතන්නට පෙළඹෙනවා නම් අන්න ඒක යෝනිසෝ මනසිකාරය. මේක හැමෝටම කරන්න පුළුවන්. දැන් බලන්න හැම වෙලාවෙම කරන්න පුළුවන්. දැන් ආහාර ගැනීමෙදිත් මේ යෝනිසෝ මනසිකාරය වඩන්න පුළුවන්. දැන් ආහාර ගන්නකොට හිතන්න පුළුවන් උදෑසන ආහාරය ගත්තා, දැන් දවල් ආහාරය ගන්නවා, රැටත් ආහාරය ගන්නවා. උදෑසන ගත්ත ආහාරයට මොකද වුනේ? අනිත්‍යතාවයට ලක් වුණා. ඒක වෙනස් වෙලා දැන් ඒ ශක්තියක් නැහැ. ඒ නිසා දවල් ආහාර අවශ්‍යයි. ඊට පස්සේ දවල් ආහාරයේ පමණ ප්‍රමාණවත් තන්නේ නැහැ. ඊළඟට ඒකට රාත්‍රියටත් ආහාරයක් හොයාගෙන යන තත්ත්වයටපත් වෙනවා. ඒතර මේ විදිහට අයෝනිසෝ මනසිකාරය ඇති වෙන්න තියෙන තැන්වල යෝනිසෝ මනසිකාරය ඇති කරගෙන කටයුතු කරගෙන යනකොට ප්‍රඥා වැඩිවීමට ඒක මහෝපකාරී වෙනවා. එතකොට අර ධර්ම ශ්‍රවණිය තුලින් ලැබපු මේ දහම් දැනුම ප්‍රායෝගික කරගන්න පුළුවන් කමක් ලැබෙනවා අපිට. ඒද ඊළඟට කල්යාණ මිත්‍ර සම්පත්‍ය තුලින් ලැබිච්ච පසුබිම නිර්මාණය වෙච්ච තමන්ගේ ජීවිතයේ පසුබිම ඒ යථාර්ථයක් බවට පත් කරගෙන අර අවසානයේ අපි බලාපොරොත්තු වෙන නිබ්බානම් පරමං සුඛං නිර්වාණය නැමැති උතුම් ආස්වාදනීය සපය ඒ ඒ ඒ ඒ සපය විඳීම සඳහා ඒ පරමාර්ථය ළඟා කර ගැනීම සඳහා අපිට හොඳ වටපිටාවක් අවස්ථාවක් ලැබෙනවා. එනිසා මේ යෝනිසෝ මනසිකාරය අතිශය වැදගත්. ධම්මානුධම්ම ප්‍රතිපදා ඊළඟ කාරණා අවසාන කාරණාව ඒක ඉතාම වැදගත් වෙනවා. මේ යෝනිසෝ මනසිකාරය තුළින් ඇති කරන දර්ශනය පදනම් කරගෙන ඒට ගැළපෙන ලෙසින් අනිත්‍යතාවයේ දුක්ඛතාවයේ අනාත්මතාවයේ කියන මේ ත්‍රිලක්ෂණය පදනම් කරගෙන ගොඩනගා ගන්නා වූ චිත පරම්පරාව තුළ ඒ සිතුවිලි පරම්පරාව තුළ හොඳ ප්‍රතිපත්තිමය ජීවිතයක් ඇති කරගන්නට ඕන. ඒ ප්‍රතිපත්තිමය ජීවිතය තුළදී රාහුලෝවාද සූත්‍රයේ තියෙන බොහොම ආදේශයක් අපිව දකින්න පුළුවන්. න අත්ත්‍යභ්‍යාප සංවත්තති, න පරභ්‍යාපතාය සම්වත්තති, න උභයභ්‍යාපදායපි සංවත්තති. තමන්ට හානිය පිණිස දේවල් කරන්නෙත් නැහැ, අන් අයට හානිය පිණිස දේවල් කරන්නෙත් නැහැ. තමන්ට සහ අන් අයට කියන මේ දෙපිරිසටම හානිය පිණිස දේවල් වලින් ඈත් වෙනවා. අන්න ඒ තමයි ප්‍රතිපත්තිය තුළ තියෙන ඕන මූලික ලක්ෂණය. දැන් ගොඩක් දෙනෙක් කතා කරන මේ හොඳ නරක දෙක ඉරක් ගහලා වෙන් කරන්න බෑ කියලා, ඒක සාපේක්ෂයි කියලා. නෑ, එහෙම දෙයක් නෙවෙයි. මේ සූත්‍රයට ආදේශ කළා බලපුවාන් පස්සේ තමන්ට තේරෙනවා තමන් කරන දේ තමන්ට යහපත පිණිස පවතිනවද, අන් අයට යහපත පිණිස පවතිනවද, අන් අයටත් තමන්ටත් යහපත පිණිස පවතිනවද. එය කරන්න මේ තමයි ප්‍රතිපත්ති මත පිටීම. අන්න ඒ තුළ සීලය තියෙනවා. සීලය තුළදී කායික සහ වාචසික සංවර භාවය තියෙනවා. විනය ඒ තුළ නිර්මාණය වෙනවා. සමාජයේ සාමකාමී සැකෙන් සහ භයෙන්තරෝ ජීවත්වන තනක් බවට පත් වෙනවා. ඒතර සමාජයේ සැකෙන් සහ භයෙන්තරෝ ජීවත්වන සාමකාමී රටාවක් තුළ සිත එකඟ කරගන්න පහසුවක් ලැබෙනවා. ඒකට කියනවා අපි සමාධිය කියලා. ඒතර මේ සිතේ එකඟ භාවයත් එක්ක සිතේ එකඟ භාවය තුළ සිත විසිරෙන ස්වභාවයෙන් තොර තත්ත්වයට පත් වෙනකොට ඊළඟට ඇති වෙන ගුණාංගය තියෙනවා. ඒකට අපි කියනවා සිතීමේ ශක්තිය කියලා. සිතීමේ ශක්තිය තුළ ගැඹුරින් සහ පුළුල්ව සිතන්න පුළුවන්කම ලැබෙනවා. ගැඹුරින් සහ පුළුල්ව සිතන එකට තමයි ප්‍රඥාව කියලා කියන්නේ. එතකොට මේ විදිහට මේ ගුණධර්ම ප්‍රගුණ කරගෙන මේ ලැබිලා තියෙන මේ උපකාරවත් වෙන ධර්මතාවයන් ප්‍රගුණ කරගෙන ධර්මානුධර්ම ප්‍රතිපදාවට පත් වෙනකොට අන්න සීලය වැඩිලා, සමාධිය වැඩිලා, ප්‍රඥාව වැඩිලා, සෝවාන් සකෘදාගාමි අනාගාමි අරිහත් කියන මාර්ගයන්ට සහ ඵලයන්ට පත් වීමේ අවස්ථාව ලැබෙනවා. එතකොට නිබ්බානම් පරමං සුඛං උතුම් වූ පරමාර්ථය වෙන ඒ සදාකාලික සතුට හැම කෙනෙකුටම ලබා ගන්න පුළුවන්කම තියෙනවා. මේ තමයි සෑම මිනිසෙකුගේම ජීවිතයේ පරමාර්ථය. අපේ ආරාධනාව පිළිගෙන මෙහි වැඩම කළ පූජ්‍ය ආචාර්ය ඇත්කඳවක සද්ධාජීව ස්වාමීන් වහන්සේටත්, ඒ වගේම පූජ්‍ය මොරාවත්තේ සුබෝධි ස්වාමීන් වහන්සේටත් පුණ්‍යානුමෝදනා පූර්වක කෘතඥතාව පුද කරමින් අප දැන් සමුගන්නවා. අපි තවත් බොහෝ දිනක වැඩසටහනකින් හමු වෙමු.